සුබ දවසක් සුබ වීඩියෝ සිංහල YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා මේවා දකින්න ට්‍රැක්ටරයකින් බීම සකස් කරන ආකාරය මේකදී ඔයාලට එකපාරම කුඹුර මට්ටම් කරගන්නත් පුළුවන් මේ ට්‍රැක්ටරයටමයි කරලා පෝරුවකුත් තියෙනවා ඒ හින්දා ඔයාලට ඒ වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් මේ ට්‍රැක්ටරේ මගින් මේකදී ඔයාලට හැබැයි වතුර නම් ගොඩක් තියෙන්න ඕනි. සාමාන්‍ය වතුර ගොඩක් තියෙනකොට හොඳට මට්ටම් වෙනවා මේ ට්‍රැක්ටරයෙන් මට්ටම් කරද්දී. සාමාන්‍ය කැලයක් වුණත් මේකෙන් पोर गाला हम गंड पुलवा वाल मिगदी पेन मट्टंकर नाकार මේ වීඩියෝ එකේ ඉස්සරහට ඔයාලට කියලා දෙනවා පැරසුට් ක්‍රමයට කොහොමද තවණක් දාගන්නේ කියලා හරි මේ වගේ මට්ටම් කරලා ඉවර වුණාට පස්සේ ඔයාලට නියරවල් බඳින්න පුළුවන් මේ විදිහට ලණුවක් ඇදලා एक किलिंग वाले के अंदर तीन नियर बंदी ने पुलवा अरे नियर बंदर के पास से इलंगड़ा भी थवान दान को हम दिखले यान बलन ने मेरे को तैटी दाला हदन थवान आतन यहीं ना मुलुम वाले के पीप का पटी ये वाले देवाल बावी था कर ला मेरे विधिये टे थवान वेंकर के नीमा सिद्ध कर गान लोगने अरे मे विधि पल इसलवा कदलाकेगंडलवा वाले मे विधि आधार के सविक रोनी पुड पत्र मटमे इसेन विधिट मेक अदा गंडोनी अभी इला मे वे उदर मट पुड इसना पस एक तटी असरी सिद्ध करना एक वाले पोलिन तुनाक पोलिन दिखा के विधिट वाले पावचिकर पुलवा तुना कभी पावचिकर पोलिंग हतरपा मेक दिशा मान्य पावचिकर
මොකද මට දාන්න ඕනි මේකට මේ මේ විදිහට මට දාන්න ඕනි අපි මෙහෙම මට දාලා හොඳට හොඳට අතින් අත ගන්න ඕනි මේ විදිහට ඊට පස්සේ අපට ඕන නම් පුළුවන් වැඩිපුර මට ඉවත් කරන්න වයිපරයක් ආධාරයෙන් මේ විදිහට වැඩි මඩ අපි අයින් කරනවා දැන් ඊළඟට අපි මේකට වී හින්න යන්නේ මේ කණු කැපිච්ච වී හින්න යන්නේ මේ මගේ ප්‍රමාණයට කණු කැපෙන්න ඕනි තැටියක එක සිදුරකට වී ඇට දෙකක් තුනක් හතරක් වගේ ඒ වගේ ප්‍රමාණයක් වැටෙන්න ඉහිනව නම් තමයි ගොඩක් හොඳ ගොඩක් ඉහින්නෙත් නැහැ අපි මේ විදිහට තැටිය ඔක්කොටම මේ විදිහට තැටි සියල්ලටම අපි වීහින්න ඕනේ හරි මේ විදිහට තැටියට වී ඉහලා ඉවර වෙලා චුට්ටක් අතින් තද කරන්න ඕනේ මේ දක්වලා තියෙන ආකාරයට මේ වගේ මේ වගේ චුට්ටක් මේවා කරන් පස්සේ හරියට මේ සිදුර තුළට වී වැටෙනවා මෙහෙම අපි තැටි ඔක්කගේම අතින් පොඩ්ඩක් තද කිරීම සිද්ධ කරගන්න ඕනි ඊළඟට අපි මඩ ගත්ත තැන් පොඩ්ඩක් මට්ටම් කරනවා මට්ටම් කරලා හිටන් අපි තවාන කෙහෙල්ලක වලින් වහනවා මේකේ පිපුරු භාවිතා කරොත් අපිට පොඩ්ඩක් අමාරුයි ඒ හින්දා තමයි අපි කෙහෙල්ලක වලින් මේක වහන්නේ ඊට පස්සේ මේ වගේ පැලවුණාට පස්සේ තියෙන තමානත් තමයි වලට මේ පේන්නේ හරි මේ විදිහට අපි තවානින් තැටියක් ගන්නවා අරගෙන අපිට අවශ්‍ය තැනකින් තියාගෙන මේ විදිහට තැටියේ තියෙන ගොයම් පැල ගලවා ගන්නවා ඒක දිවාලට පේනවා මඩගුලියකුත් එක්ක තමයි ගොයම් පැල තියෙන්නේ එන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට එලේ සිටුවා ගැනීම සිද්ධ කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ස්පීඩ් එක අනුව තමයි මේක තීරණය වෙන්නේ ගොඩක් ඉක්මනට කොන්ද නවන්නේ නැතුව ඔයාලට කෙලින් හිටගෙනම මේ විදිහට පැරසුට් ක්‍රමයට වී පැල සිටුවා ගැනීම මේ විදිහට කරගන්න පුළුවන් ඔයාලට වීලාස් දෙකක් පමණ දාන්න සාමාන්‍යයෙන් මේක දිනම් ගියේ වරුවකටත් අඩු කාලයක් ගියේ
මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකේ මොනවද දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට සුබ දවසක්.